සුබ දවසක් ඔයාට. අදත් මගේ channel එකට ආදරෙන් පිළිගන්නවා. මම ගෙදර හදාගෙන පාවිච්චි කරන විටමින් C සීරම් එක ගැන තමයි අද ඔයාලට කියන්න හිතුවේ. ඉතින් තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell button එකත් click කරන්න. විටමින් C සීරම් හොඳ නිෂ්පාදන කීපයක්ම තියෙනවා. හැබැයි මේ වගේ මිල පොඩ්ඩක් වැඩි. ඒ නිසා ඔයාලට පුළුවන් සුළු මුදලක් වියදම් කරලා ගෙදරදීම විටමින් C සීරම් එකක් හදාගන්න. ස්වභාවික දේවල් පාවිච්චි කරලා හදාගන්න මේ සීරම් එකනොත් ගොඩක් හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේකට අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා. දොඩම් ගෙඩියක් අරගෙන ඒකේ පොත්ත මේ විදියට කෑලි වලට කපා ගන්න, නැත්නම් ග්‍රේට් කරගන්න. දොඩම් ගෙඩියේ පොත්තේ තමයි වැඩියෙන්ම විටමින් C අඩංගු වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා තමයි මේකට දොඩම් යුෂ පාවිච්චි නොකර පීල් එක විතරක් පාවිච්චි කරන්නේ. ඊළඟට ඕන වෙනවා කොමාරිකා ජෙල් ටිකක්. මම ස්වභාවික කොමාරිකා කෑල්ලක් තමයි ගත්තේ. ඔයාට එහෙම හොයාගන්න නැත්නම් ඕනම කොමාරිකා ජෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ස්වභාවික කොමාරිකා පාවිච්චි කරන තරමට ප්‍රතිඵල වැඩි. අන්තිමට ඕන වෙනවා විටමින් E කරල් දෙකක්. ඔයාට තියෙන්නේ ගොඩක් ඩ්‍රයි ස්කින් එකක් නම් ග්ලිසරින් ටිකකුත් මේකට එකතු කරගන්න. ඉතින් දැන් අපි බලමු සීරම් එක හදාගන්නේ කොහොමද කියලා. මේ වගේ භාජනයක් අරගෙන දොඩම් පොතු ටික එකට දාලා වතුර අඬු කෝප්ප දෙකක් විතර දාගන්න. ඊට පස්සේ මද ගින්දරේ මේක රත් කරගන්න ඕනේ. විනාඩි 15ක් විතර යනකොට වතුර ටික කහපාට වෙලා ටිකක් උකු ගතියක් එනවා. එතකොට ලිප ඕෆ් කරලා ඒ ටික වෙනත් භාජනයකට පෙරාගෙන නිවෙන්න තියන්න. ඉතින් මේ තියෙන්නේ මේ විදියට පෙරාගත්ත ලික්විඩ් එක. ලස්සන කහපාටක් තියෙනවා, ඔයාලට පේනවා ඇති. දැන් මේකට කොමාරිකා ජෙල් ටික එකතු කරගමු. හොඳට මතක තියාගන්න අපි රත් කරගත්ත ඔරේන්ජ් ලික්විඩ් එක හොඳටම රසනේ අඩු වුණාට පස්සේ තමයි මේ දේවල් ටික එකතු කරගන්නේ. දැන් මේක හොඳට මික්ස් කරගන්න. ඊට පස්සේ විටමින් E කැප්සූල් එක පොඩ්ඩක් කපලා ඇතුලේ තියෙන ජෙල් එක මේකට දාගන්න. ඒ විදියට කැප්සූල් දෙකම දාගෙන හොඳට මික්ස් කරගන්න. ග්ලිසරින් පාවිච්චි කරනවා නම් ඔයාට පුළුවන් මේ වෙලාවෙදිම ග්ලිසරින් ටිකක් එකතු කරගන්න. දැන් අපි විටමින් C සීරම් එක හදලා ඉවරයි. මේක අපි දාගන්න ඕනේ අඳුරු පාට වීදුරු බෝතලයකට. ඒකට හේතුව තමයි විටමින් C ඉක්මනින් ඔක්සිඩයිස් වෙන එක. ඔයාලා දැකලා ඇති වෙළඳ පොලේ තියෙන විටමින් C සීරම් දාලා තියෙන්නේත් අඳුරු පාට බෝතල් වල. ඉතින් මේ විදියට බෝතලයකට දාගත්තට පස්සේ සතියක් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉවර වුණාට පස්සේ නැවතත් මේ විදියටම හදලා දිගටම පාවිච්චි කරන්න. මේ සීරම් එක ඔයාට රැට ඇප්ලයි කරන්න පුළුවන්. මූණ සෝදලා පිරිසිදු කරගෙන සීරම් එකෙන් ටිකක් අරගෙන මූණේ ගාලා හොඳට මසාජ් කරන්න. ඊට පස්සේ පැය භාගයක් විතර ඉඳලා අවශ්‍ය නම් නයිට් ක්‍රීම් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ විටමින් C සීරම් එකෙන් සමේ අඳුරු පැහැය දුරු කරනවා, අවුවට පිරිසුන අව පැහැයන් අඩු කරනවා, ලප කැලල් අවම කරනවා, ඇස් යට අව පැහැය අඩු කරනවා, සමේ රැලි වැටීම් අවම කරනවා වගේම සමට තෙතමනය ලබා දෙනවා, සම පැහැපත් කරලා මුහුණට ග්ලෝ එකක් ලබා දෙනවා. ඉතින් ඔයාලත් මේ විදියට විටමින් C සීරම් එක හදලා පාවිච්චි කරලා මට රිසල්ට් කියන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. ඒ වගේම මගේ Facebook page එකට ලයික් කරන්න අමතක කරන්න එපා. Thank you.